දුකට මුහුණ දෙන්නේ කියලා. ඒ දුක තව අම්ම කෙනෙකුට දෙන්නේ. සරසවි සීනය සිතේ තියන් පිරිසුනේ සරසවියට දමන් අම්මගේ සිහිනය සුන්දරී පියදා බිදුවද අපතෙහින් රුදුරු මිනිස් කෙලක් උන් කලානේ මහනිරු අපහසුයි මට දරාගන්නට කුමක් කරනුද මං ඉගෙන ගත්ත කොච්චර වැඩක්ද හිතල පිළිබිලි සංගති කාලකන්ණි තොපි වගේ උනිසා විනාසයි දැන් මනුසන් හති ලොකු ලොකුන් බිහිවන තැන්වල ඔහොමද තියෙන්නේ බමිනිසත් ගති පිරිසක් නැද එකෙකුට වද දෙනකොට පිරිසනුන්ට සතුටුත් ඇති හිතන්න බැයිදු කොල්ලේ තවත් හැමගේ බඩකින් ආව උඩොබ කෙනෙකුත් මනුසේ වේදනාව පොදුන්නේ කාට සතුටින් මයවි සරසවි කරන් අහිංසක හින පාට තේරුම් ගන්න මේවා උඹලත් ඒව තමන්ටම උන දාට උපම කරලා තමන් සලකපන් අනිතුන්ටත් එකයි වටින්නේ හොඳට ඉගෙනගෙන අවුරුවරක් බද්දකගාර කළගින්නේ උඹේ අම්මට උඹ වටින ලෙසම උගේ අම්මට තු වටින්නේ දරාගන්න බැරි මානසික වදින අහිංසක උම්ම මැරෙන්නේ සතිය කතාවේ කොල්ල ගැන මදිවල කවලකු කත්තරේ ඊට පස්සේ යට ගැහුව තරුණ ආයෙත් ඔකමයි කරන්නේ නිදහසේ කටකාලගේ මගහ නොතනට එන්නේ මැරෙන්නද නිකරුනේ හිත බම් වසරකට එහා දුක කොම දරන්නද යට හිතේ පුරා මහදුක්ගින්දරක් තියාලු සිටියේදා මගේ අලුත් පස් යටට ගියත් සාධාරණයක් වේද කොට කලිසමක් නිසාද නිරුව කෙල්ල කොල්ල හැම ඉදිරියේ මොන හිතෙන්නද දුම ගහන්නද නැද උඹලට වැටහුනේ කාල වුණත් ඇති ආත්ම ගරුතර කෙලෙසම එපා කිසි දිනේ මැරදිලියුමේ නමක් වලියන ඒ තරම් ගොල්ලගේ ගතිගුනේ කොච්චර වැනෙන් ලිව්වත් වචන ඉවර කරන්න බැලිය අම්මගේ දුක තමන්ට උන්න දේ වේදනාවේ තරම් දන්නේ කරුණ නෙවෙයි තමන්ගේ හිත අහස පොළව නොහුලයි වසර 4 ජේෂ්ඨ සිතුන්ගේ වැඩ තව කොල්ලේ කෙල්ලේ මැරෙන්න කලින්ම නතර කරපනවක වද මොරිනව දාගෙන මිනිස්සු හිත ඇතුළෙන් බිඳිනවා නරුමය රොත කට වෙලා අද චරිගේ හිමය බිඳිනවා හඩ කරදරයක් නැති හොඳ මිනිස්සු මේ ලෝකෙන් ඉක්මනට මිදෙනවා උඹ වීරයෙක් බං උඹේ පස්සේ නවක වද නැති රටක් හැදෙනවා බලාපොරොත්තු වදිය කුණු සිර මැදිරියකම සිර වුණි මිනිස් තිරිසනත්මයන් හමු වුණි යමි සම වෙන්න මම කරදුනේ වදනි සමනසම පෙරපුණි වසරකට වැඩි කල තනි වුණි ජීවිතේ ආසාවන්ගේ දොර වුණි තමන් තමන් ඇසීමට පෙළඹුණි දුක දරාගත්තේ තනියම කාට කියන්නද මගේ වේදනාව මරුණට පස්සේ මම බොළඳයි කියා කරන්නේ ප්‍රචෝදනාව ඉවසන්න බෑ තවත් පැන සීමාවන තෙල මට මාව බලාගෙන යන්නේ මලිව හඬන්න පවතිලා සොහන ගාව සරසවි සීනය සිතේ තියන් පිරිසුනේ සරසවියට දමන් අම්මගේ සීනය සුන්දරී පියදා බිදුවද අපතෙහින්
බැලුවේ මේ සමාජෙ වැදගත්කම දැක පලිඩ හෙල්ලිය චරිතය උගත්කම ඇයි මේ සල්ලි කොලයක් නිසා වෙනස්කම සීමා වෙලා වචනයකට දැන් මනුසත්කම කෙස් ගන්නට ඉහෙම තුරොත් හිටියා ළඟින් කටින් දෙන්නම් කිව්වට වන්න විපතේ දිගියා මගින් රුනේ කතාව අවසාන වෙදියකින් තුටින් සමුදෙන් නම් හිතින් නෑ කළා බොරු බැඳි හොඳ නිසා හිතම හද වාලේ දරුනේ වලටම දහක් හොඳ කරා තවරු දැකේ එක වරදම තමන් ළඟ දරදි තියාන හොයයි නරකම එකෙක්ට වරදිදි තව කෙගේ සිනහව නිරපරාධ චෝදනා ගොඩක් මට එල්ල වුණා වැරදි නොකර වැරදි කරුවෙක් වෙන්න වුණා පැතුව හින ඇස් මන පිටම සින්න වුණා මඩවත් මව අහිමි පාර්ක මට ඉන්න වුණා නැකෙනෙන් මගේ කියා කියමි මා තවත් ලියා චෝදනා බොරු චෝදනා අන්ධකාරයේ පුරා එළියන් එනවා ඉන්න දුක් මෙලොවේ දුක් දිනන්නේ කෙසේ හෝ වතාවේ වාගේ මං සතුරෙක් සමාජයේ වගේ නම් කලේ නැනේ මාගේ දාගින්ද බෙස්මුණු පොඩක් කලවන්න බැරි මහබලවන්ත හස්ස කවදාවත් ගලපන්න බැරි කලබල වෙන්න මෙසලම දිනලයි බලන්නේ හැරි නෑ කවුරුත් විශ්වාස කරන්නේ වුණාට කොච්චර ලැදී යන්න කිව්වෝ එක තලෙකදී වෙන්නේ දියුණු ඔබ මටම නිසියාකාර